නිවැරදි තීරණ තමයි මගේ සාර්ථකත්වයට පාර කිව්වේ. සමාජයේ දැඩි විරෝධයක් තියෙනවා මේ ශානීය අභේසේකර මහතාත් එක්ක තිබ්බ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පිළිබඳව. ඒ සම්බන්ධයෙන් කොහොමද ඉදිරියට කර වෙන්න ඕන? ඔව්, ඇත්තටම මේ පොලිසිය ඇතුලේ පමණක් නිලධාරීන්ගේ හැසිරීම මං උනත් දැක තිබෙනවා, තොරතුරු ලැබිලා තිනවා. ඔවුන්ට නිසි දඬුවම් ලබා දිය යුතු. ප්‍රමාද වෙන්න අවශ්‍ය නැහැ. ප්‍රමාද වුණොත් අර එක්කෙනෙක් දෙන්නෙක් මේ රටින් පැනලා ගියා වගේ අනික අයත් යයි. ඒ දඬුවම් දීම මත තමයි රට හදාගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඉක්මනින් ඒකට අවශ්‍ය කටයුතු සිදු කරන්න කියලා මේ රජයෙන් අපි ඉල්ලා හිටිනවා. ඒක අපි බලාපොරොත්තු ඉන්න පිරිස මේ හිතන්නේපා මේ කෑම බීම උඩ විතරක් හිතන જાතියක් ඉන්නවා කියලා. දැන් ඉස්සරට වඩා මේ රට ගැන රටේ සංවර්ධනය ගැන, රටේ සදාචාරය ගැන ජනතාව කල්පනා කරනවා, හිතනවා. එනිසා ප්‍රමාද වෙන්න එපා. හැකි ඉක්මනට ජනතාව සම්බන්ධ කරගෙන කටයුතු කරන්න කියන ඉල්ලීම අපි රජයෙන් සිදු කරනවා. ජනාධිපතිතුමා ඔබ වහන්සේව මුණ ගැහෙනවා අපි දැක්කා. ජනාධිපතිතුමා මොනවද දැන් ඔබ වහන්සේලාට කිව්වේ? එතුමා ඉදිරියට මොනවද කරන්න හදන්නේ? ඔබ වහන්සේලා මොනවද දුන්න උපදෙස්? ඇත්තටම අපිට ජනතාවගේ ප්‍රශ්න කතා කර යුත්තේ වැඩියම දේශපාලන කොටස් ඒගොල්ලෝ ඒ කරුණු කියලයි රට ඡන්දය ඉල්ලුවේ. අපි කතා කරේ රටේ ජාතික ආරක්ෂාව, රටේ ජාතික සම්පත්, අපේ පුරාවිද්‍යාත්මක ස්ථාන, අපේ රටේ නීති ස්ථාපිත කිරීම ආදී කරුණු තමයි අපි ඉල්ලීම් කළේ. විශේෂයෙන්ම මේ රට එක නීතියකට ගේන්න කියන පණිවිඩය මම නිතරම මතක් කරේ. එක නීතියක් හදන්න අපි කාටත් එකට හැම ජාතියකටම එක නීතියක් යටතේ රට ස්ථාවර කරන්න, ඒ වගේම රටේ ජාතික සම්පත් කුණු කොල්ලෙට විකුණන්නේ නැතුව ඒ ජාතික සම්පත් රටේ ප්‍රයෝජනයට අපේම සම්පත් හැටියට තබාගෙන ඒ සම්පත් වලින් ප්‍රයෝජන ගන්න කියන පණිවිඩය තමයි අපි දෙන්නේ. එමෙ නැතුව මේ මැණිකක් කොට්ටයක් යට තියන් ඉන්න කියලා නෙවෙයි, ඒක පාවිච්චි කරන්න. හැබැයි ඒවා කාටවත් අලුයි කරන්න අපි ඉඩ දෙන්නේ නැහැ. බුද්ධ ශාසනයට වෙච්ච නිග්‍රහය සම්බන්ධයෙන් UMP එක දැන් බුද්ධ ශාසනෙන් බෞද්ධ පන්සල් වලට ගිහිල්ලා සමාව අරගෙන ඉදිරි මැතිවරණයට එන්න හදනවා. වහන්සේ කොහොමද දකින්නේ? එක්සත් ජාතික පක්ෂේ බොහෝ දෙනා මම ආශ්‍රය කළා. අපේ ගමේ කීවණක් තියෙන ගේ මුදුන්ලියේ තිරිබිරි ගානකොට ඉතිපිසෝ මතක් වෙනවා කියලා. දැන් ඉතිපිසෝ මතක් වෙලා, නමුත් ප්‍රමාද වෙලා. බලමු අපි. ඔහොම හරි හැදෙනවා නම්, පින්පව් තෝරගන්නවා නම්, වැරදි හදා ගන්නවා නම් බොහොම හොඳයි. අපි බලමු තව ටිකක්. හැබැයි මේ කරපු පව් නම් ගෙවන්න ආත්ම ගානක් යයි කියලා මම හිතන්නේ. Breaking.lk